දරුවනි අපි දැන් සාකච්ඡා කරමින් යන්නේ ශ්‍රී ලංකා ගිණුම් කළ ප්‍රමිතාංක 37 ප්‍රතිපාදනයන් අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් සම්බන්ධ ප්‍රමිතිය. අපි පසුගිය එකක තුලින් ඒ සම්බන්ධ න්‍යායාත්මක කරුණු හා අභ්‍යාස කිහිපයක් සාකච්ඡා කළා. දැන් අපි තවදුරටත් අභ්‍යාස සාකච්ඡා කිරීමක් කරන්නේ ගන්න අභ්‍යාස අංක 5. LK 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් ප්‍රමිතියට අනුව පහත කුමන අයිතම සමාගමක මූලතත්ත්ව ප්‍රකාශනයේදී ප්‍රතිපාදන ලෙස හඳුනා ගන්නේද? කරුණු හතරක් තියෙනවා. මේකෙන් ප්‍රතිපාදන වශයෙන් හඳුනා ගන්න දේ අපි ලකුණු කරන්නට ඕනේ. ඒ අඩමාන ණය සඳහා වෙන් කිරීම. දැන් වෙන් කිරීමක් වූ පමණින් ප්‍රතිපාදන කියලා අපි හඳුනා ගන්න නෑනේ. ප්‍රමිතාංක 37 අනුව ප්‍රතිපාදන වශයෙන් හඳුනා ගන්න ඒවා අපි දන්නවනේ. අඩමාන ණය වෙන් කිරීම ප්‍රතිපාදනයක් වශයෙන් හඳුනා ගන්නවද? නෑ නේද? අපි ඒක ප්‍රතිපාදනයක් නෙවෙයි. B සේවක වන්දි ඉල්ලීමක් සඳහා කරන වෙන් කිරීමක් ඒක ප්‍රතිපාදනයක් වශයෙන් හඳුනා ගන්නවා. C ෂෙයා සඳහා වෙන් කිරීම ප්‍රතිපාදනයක් වශයෙන් හඳුනා ගන්න නැහැ. D වගකීම් සාතික මත ඉල්ලුම් සඳහා කරන වෙන් කිරීමක් ඒක ප්‍රතිපාදනයක් වශයෙන් හඳුනා ගන්නවා. මෙම කරුණු හතරෙන් ප්‍රතිපාදන වශයෙන් හඳුනා ගන්න පුළුවන් B හා D කියන කරුණු දෙක පමණයි. හරි උත්තරය අංක 2 නේද? B හා D. පැහැදිලි නේද? හොඳයි. අංක 6 බලන්න. LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් ප්‍රමිතියට අනුව ප්‍රතිපාදනවල සහ වෙනත් වගකීම් වල ලක්ෂණයන්හි ස්වરૂපය දැක්වීම සඳහා පහත වරහන් තුල දක්වා ඇති නිවැරදි යෙදුම තෝරන්න. ප්‍රතිපාදන හා වෙනත් වගකීම්. සාමාන්‍ය වගකීම් හා ප්‍රතිපාදන අතර මෙන්න මේ කරුණු අනුව අපි කියන්න ඕනේ. ඒ වර්තමාන බැඳීමක් පැවතීම. ප්‍රතිපාදනවල වර්තමාන බැඳීමක් තියෙනවද නැද්ද? අනිවාර්යයෙන්ම තියෙනවා. අපි දන්නවා ඔව්ද නැත්ද කියලා. ප්‍රතිපාදන වර්තමාන බැඳීමක් තියෙනවා. ඔව්. වෙනත් වගකීම් තුනත් ඔව් නේද? වෙනත් වගකීම් තුනත් වර්තමාන බැඳීමක් තියෙනවානේ. 2. පියවීමේදී ගෙවිය යුතු වටිනාකම නිශ්චිතය අවිනිශ්චිතය. ප්‍රතිපාදනවල පියවීමේදී ගෙවිය යුතු වටිනාකම නිශ්චිතද අවිනිශ්චිතද? අපි ප්‍රතිපාදනය කියන්නේ කාලය හා ප්‍රමාණය පිළිබඳ අවිනිශ්චිතතාවයක් සහිත වගකීම් නේ. කාලයත් අවිනිශ්චිතයි ප්‍රමාණයත් අවිනිශ්චිතයි නේ නේද? පියවීමේදී ගෙවිය යුතු වටිනාකම කියන ප්‍රමාණය නේද? ප්‍රතිපාදනවල අවිනිශ්චිතයි. අවිනිශ්චිතය වගකීම් වල නිශ්චිතයි නේද? වගකීම් වල ප්‍රමාණය නිශ්චිත නේද? බැංකු ණය නැහිමෙන් ගෙවන්න තියෙන වටිනාකම නිශ්චිතයි. ප්‍රතිපාදන අවිනිශ්චිත නිසා තමයි අපි අස්තමේන්තු කරන්නේ නේද? ඔබ දන්නවා. අපි ඉගෙන ගත්ත පහුගිය එකකේ තුලින්නේ. පියවීමේ කාලය නිශ්චිත අවිනිශ්චිත. මොකද කියන්නේ? ප්‍රතිපාදන වල පියවීමේ කාලය අවිනිශ්චිතයි. හැබැයි වගකීම් වල පියවීමේ කාලය නිශ්චිතයි නේද? අවිනිශ්චිතය වගකීම් නිශ්චිතය. මේ තුලින් පිළිතුරු තුලින් ඔබට වගකීම් හා ප්‍රතිපාදන සඳහා තිබෙන වෙනස්කම් හඳුනා ගන්න පුළුවන් නේ. වෙනස්කම් හා සමානකම්. සමානකම් තමයි දෙකටම බැඳීමක් තිබෙනවා. වෙනස්කම් තමයි කාලය හා ප්‍රමාණය අවිනිශ්චිතයි. ප්‍රතිපාදන වල නිශ්චිතයි වගකීම් වල නේද? හොඳයි. ප්‍රශ්නයක් 7 බලන්න. LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් ප්‍රමිතියට අනුව පහත ප්‍රකාශනවල සත්‍ය අසත්‍ය බව කියන්න ඕනේ. ප්‍රමිතාංක 37 අනුව මේ ප්‍රකාශන සත්‍යද එහෙම නැත්නම් අසත්‍යද කියලා කියන්න ඕනේ. ඒ ප්‍රතිපාදනවල කාලය හා ප්‍රමාණය නිශ්චිත වේ. මොකද කියන්නේ? ප්‍රතිපාදන කියන කාරණේ තුළ කාලය හා ප්‍රමාණය නිශ්චිතද අවිනිශ්චිතද? අවිනිශ්චිතයි. නිශ්චිතයි කියු නිසා අසත්‍යයි. B සියලුම වගකීම් ප්‍රතිපාදන වේ. සියලුම වගකීම් ප්‍රතිපාදනද සියලු ප්‍රතිපාදන වගකීම්ද? සියලුම වගකීම් ප්‍රතිපාදන වෙන්න බෑ. හැබැයි සියලු ප්‍රතිපාදනයන් වගකීම් නේද? මේ B කියන ප්‍රකාශනය අසත්‍යයි. C සියලු ප්‍රතිපාදන වගකීම් වේ. ඒක හරිනේ සත්‍යයි. D ප්‍රතිපාදන යනු කාලය හෝ ප්‍රමාණය පිළිබඳ අවිනිශ්චිතතාවයක් සහිත වගකීම්. සත්‍යනේ ප්‍රතිපාදන කියන්නේ ඒවනේ. හරි. හොඳයි බලමු ප්‍රශ්න අංක 8.
එල්කේස් 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් අනුව අසම්භාව්‍ය වගකීම් මූල තත්ත්ව ප්‍රකාශනයේ බැරකමක්සේ හඳුනා නොගන්නේයයි. ඔබ දන්නවා අපි අසම්භාව්‍ය වගකීම් කිසි විටකත් අපි මූල තත්ත්ව ප්‍රකාශනයේ වගකීමක් ලෙස හඳුනාගන්නේ නැහැ. ඇයි? කරුණු කීපයක් නිසා. එකක් තමයි ඒ බැඳීම විය හැකි බැඳීමක් වෙන නිසා. ඒක නිශ්චිත බැඳීමක් නෙවෙයි. ඒ වගේම ව්‍යාපාරයේ ආර්ථික සම්පත් ආර්ථික ප්‍රතිලාභ ජනනය කරන ආර්ථික සම්පත් ව්‍යාපාරයෙන් පිටතට ගලා යාමේ බහුවේතාවයක් නොමැති නිසා. අපි ඒක වගකීමක් සේ හඳුනාගන්නේ නැහැ. අපි කෙටියෙන් ලියමු. 1 එය විය හැකි බැඳීමක් වන නිසා. නිශ්චිත බැඳීමක් නෙමෙයි විය හැකි බැඳීමක්. විශ්වාසනීයත්වයක් නෙවෙයි අවිනිශ්චිත බැඳීමක් නේද? 2 ව්‍යාපාරයේ ආර්ථික ප්‍රතිලාභ ජනනය කරන සම්පත් පිටතට ගලා යාමේ භාව්‍යතාවයක් නොමැති නිසා. හරිනේ? ආර්ථික සම්පත් පිටතට ගලා යාමේ භාව්‍යතාවයක් නොමැති නිසා අපිට ඒක වගකීමක් ලෙස හඳුනා ගන්න පුළුවන් කමක් නැහැ. හොඳයි අපි තමු ඊළඟ ප්‍රශ්නාංකය. ප්‍රශ්නාංක 9. එල්කේස් 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් අසම්භාව්‍ය වත්කම් සම්බන්ධ ප්‍රමිතියට අනුව අසම්භාව්‍ය වගකීමක් හඳුනාගත හැකි ලක්ෂණ දෙකක්. අපි කලින් ප්‍රශ්නේ කතා කළා එයා සමාන ප්‍රශ්නයක්. කලින් අපි කතා කළේ අසම්භාව්‍ය වගකීමක් සේ හඳුනා නොගන්නේයි කියලා. එයා සමාන උත්තරයක් තමයි අපිට දෙන්න වෙන්නේ අසම්භාව්‍ය වගකීමක ලක්ෂණ. අසම්භාව්‍ය වගකීම තියෙන ලක්ෂණ මොනවද? අපි කතා කළා නේද? එකක් තමයි මේක විය හැකි බැඳීමක්. කියන්නේ බැඳීම නිශ්චිත නැහැ නේද? විය හැකි බැඳීමක්. 2 තමයි ව්‍යාපාරයේ ආර්ථික ප්‍රතිලාභ ජනනය කරන ආර්ථික සම්පත් ව්‍යාපාරයේ පිටතට ගලා යාමේ බහුවේතාවයක් නොතිබීම. බහුවේතාවයක් තිබුණොත් තමයි අපි වගකීමක් හෝ ප්‍රතිපාදනයක් අපි හඳුනාගන්නේ නේද? මේක එහෙම නැහැ. සායික ලක්ෂණයක්. ඒ වගේම මූල්‍ය ප්‍රකාශන වල වගකීමක් ලෙස හඳුනා නොගැනීම. කට ලක්ෂණයක් නේද? ලක්ෂණ අපෙන් අහන්නේ නේද? ලක්ෂණ දෙකක්. يعني 1 විය හැකි බැඳීමක් වීම. 2 ව්‍යාපාරයේ ආර්ථික ප්‍රතිලාභ ජනනය කරන සම්පත් පිටතට ගලා යාමේ බහුවේතාවයක් නොතිබීම. තවත් ලක්ෂණයක් කිව්වොත් 3 මූල්‍ය ප්‍රකාශන තුල බැරකමක් ලෙස හඳුනා නොගැනීම. අසම්භාව්‍ය වගකීමක ලක්ෂණ අපෙන් අහන්නේ නේද? හොඳයි. ගන්න ඊළඟ ප්‍රශ්නාංකය ප්‍රශ්නාංක 10. ප්‍රතිපාදනයක් සහ සාමාන්‍ය වගකීමක් අතර දක්නට ලැබෙන අසමානකම් දෙකක්. අපි මේ අසමානකම් සමානකම් ගැන අපි කලින් කතා කරලා පාඩම පැහැදිලි කරන අවස්ථාවේදී නේද ප්‍රතිපාදනයක් හා වගකීමක් අතර දක්නට ලැබෙන අසමානකම් දෙකක් අපෙන් අහන්නේ නේද? අපි මෙහෙම දාමු. ප්‍රතිපාදන වගකීම්. අපි කෙටියෙන් උත්තර දෙමු මේ විදිහට. එක අසමානකමක් අපි ගන්න පුළුවන්. අසමානකම් නේ සමානකම් නේ අසමානකම්. සමානකම් තමයි මේ දෙකේම බැඳීමක් තිබෙනවා. අසමානකම තමයි ප්‍රතිපාදන වලදී කාලය අවිනිශ්චිතයි
වගකීමකදී කාලය නිශ්චිතයි. ගමු කාලය. ඒ කියන්නේ වගකීම පියවන කාලෙනේ ප්‍රතිපාදනවල ප්‍රතිපාදන නේද නෑ නෝනේ. කාලය ප්‍රතිපාදනවල අවිනිශ්චිතයි. වගකීම් වල නිශ්චිතයි. දෙක ප්‍රමාණය. ප්‍රමාණය කියන්නේ වටිනාකම නේද? ප්‍රතිපාදන වල ඒත් අවිනිශ්චිතයි. ඒක නේ අපි අස්තමේතු කරන්නේ නේද? වගකීම් වල නිශ්චිත වේ. මේ දෙකේ වෙනස්කම් නෑනේ අසමානකම් නේද? හරි. පැහැදිලි කළා. ප්‍රශ්න 11 බලන්න. එයා සමාන ප්‍රශ්නයක් අහන්නේ LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා සම්භාව්‍ය වත්කම් සම්බන්ධ ප්‍රමිතියට අනුව ආසඳාන කරුණු අතර වෙනස දක්වන ප්‍රතිපාදන වගකීම්. ගෙවිය යුතු වටිනාකම ප්‍රතිපාදනවල කලින් කී උත්තරේ අපිට කියන්නේ අවිනිශ්චිතයි. වගකීම් වල නිශ්චිත වේ. නිරවුල් කළ යුතු කාලය ප්‍රතිපාදනවල අවිනිශ්චිතයි. වගකීම් වල නිශ්චිත වේ. එකම උත්තර බලාපොරොත්තු වෙන ප්‍රශ්න හැබැයි වෙනත් ස්වරූපයෙන් අහන්නේ නේද? ප්‍රශ්න 12 බලන්න. LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් අනුව පහත පද නිර්වචනය කරන්න. ප්‍රතිපාදනය. මොකද ප්‍රතිපාදනය කියන පදයේ දෙන කෙටිම නිර්වචනය. කාලය හා ප්‍රමාණය පිළිබඳව අවිනිශ්චිතතාවයක් සහිත වගකීම් නේද? කාලය හා ප්‍රමාණය පිළිබඳ අවිනිශ්චිතතාවයක් සහිත වගකීමක්. කාලය හා ප්‍රමාණය පිළිබඳ අවිනිශ්චිතතාවයක් සහිත වගකීමකි නේද? තොර අසම්භාව්‍ය වගකීමක් අපි හඳුනන්නේ කොහොමද? අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන අනාගත අවිනිශ්චිත අනාගත සිදුවීම් එකක් හෝ එකර වැඩි ප්‍රමාණයක් සිදුවීම හෝ සිදු නොවීම මත පැවැත්ම තහවුරු කරන විය හැකි බැඳීම. අපි කියන මොකක්ද අසම්භාව්‍ය වගකීම. අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන ව්‍යාපාර පාලනයෙන් සම්පූර්ණයෙන්ම තොර වූ අනාගත එකක් හෝ එකර වැඩි සිදුවීම් ඇතිවීම හෝ ඇති නොවීම මත පමණක් පැවැත්ම තහවුරු කරන විය හැකි බැඳීමක් අපි කියන මොකක්ද? අසම්භාව්‍ය වගකීමක් නේද? මෙහෙම ලියගන්න. අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන ව්‍යාපාර පාලනයෙන් තොරව අනාගත සිදුවීම් එකක් හෝ කිහිපයක් ඇතිවීම හෝ ඇති නොවීම මත පැවැත්ම තහවුරු වන විය හැකි බැඳීම්. අපි කියන මොනවද? අසම්භාව්‍ය වගකීම් කියලා නේද? අසම්භාව්‍ය වගකීම්. හැදෙන්නේ නේද? ඒක අනෙක් කොටස අහනවා අපෙන් අසම්භාව්‍ය වත්කම්. ඔබ දන්නව දැන් ඔය ප්‍රමිතිය අසම්භාව්‍ය කියන වචනේ දාලා තියෙන කොමකටද? ව්‍යාපාර පාලනයෙන් තොරව අනාගත යම් සිදුවීම් එකක් හෝ කීපයක් සිදුවීම හෝ සිදු නොවීම මත පැවැත්ම තහවුරු කරන වත්කම හෝ වගකීම වල තමයි අසම්භාව්‍ය කියලා දාලා තියෙන්නේ. දැන් අර අසම්භාව්‍ය වත්කමක් කියන්නේ මොකද්ද කියලා. අපි දෙන උත්තරේ මොකද්ද? අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන ව්‍යාපාර පාලනයෙන් සම්පූර්ණයෙන්ම තොර වූ අනාගත සිදුවීම් කීපයක් ඇතිවීම හෝ ඇති නොවීම මත පමණක්
පැවැත්ම තහවුරු කරන වත්කම් නේද? ලියමු මෙහෙම අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන ව්‍යාපාර පාලනයෙන් තොර අනාගත සිදුවීම් එකක් හෝ කිහිපයක් සිදුවීම හෝ සිදු නොවීම මත පමණක් පැවැත්ම තහවුරු කරන වත්කම්. අපි කියන මොකද්ද? අසම්භාව්‍ය වත්කම්. අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇති වී තිබෙන ව්‍යාපාර පාලනයෙන් තොර වූ අනාගත යම් සිදුවීමක් හෝ සිදුවීම් කිහිපයක් ඇතිවීම මත හෝ ඇතිවීම මත පමණක් පැවැත්ම තහවුරු කරන වත්කම් අපි කියන මොනවද? අසම්භාව්‍ය වත්කම් නේද? හොඳයි. ඊළඟ ප්‍රශ්නේ බලන්න. LKS 37 අනුව ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් වලට අනුව ප්‍රතිපාදනයන් සඳහා නිදසුන් තුනක් දක්වන්න. ප්‍රතිපාදනසේ හඳුනා ගන්නා කරුණු සඳහා නිදසුන් මොනවද කියන බලන්න. අපි හඳුනාගත්තානේ මොන එකක්? ප්‍රතිඥාබාර ඉල්ලීම් සඳහා කරන වෙන්කිරීම, තව වගකීම් සාතික සඳහා කරන වෙන්කිරීම, තව සේවක වන්ති සඳහා කරන වෙන්කිරීම, තව සේවක ප්‍රසාද දීමනා සඳහා කරන වෙන්කිරීම, ඒ වගේම පරිසර හානිය අවම කිරීම සඳහා සිදු කරන වෙන්කිරීම. මේ ඔක්කොම මොනවද? ප්‍රතිපාදන. අපි ලියමු 1 වගකීම් සහතික ප්‍රතිඥාබාර ඉල්ලීම් ඕන එකක් සඳහා වෙන්කිරීම. 2 සේවක වන්දි වෙන්කිරීම. 3 සේවක ප්‍රසාද දීමනා සඳහා වෙන්කිරීම. 4 පරිසර හානි අවම කිරීම සඳහා වෙන්කිරීම. මේ ඔක්කොම අපි සලකන්නේ ප්‍රතිපාදන වශයෙන් සලකන කරුණු සඳහා කරන වෙන්කිරීම නේද? මේවා ඒක සමහරක් නෛතික බැඳීම් නිසා ඇතිවන දේවල්, සමහරක් ඒවා සම්මුතික බැඳීම් නිසා ඇති කරන දේවල් නේද? දැන් වගකීම් සඳහා වගකීම් සාතික සඳහා කරන වෙන්කිරීම නෛතික බැඳීමක්, සේවක වන්දි වෙන්කිරීමක් නෛතික බැඳීමක් නිසා ඇතිවන වෙන්කිරීමක්, සේවක ප්‍රසාද දීම සඳහා වෙන්කිරීම සම්මුතික බැඳීමක් නිසා ඇතිවන වෙන්කිරීමක්, පරිසර හානි සඳහා ඇති කරන වෙන්කිරීම ඇතැම් විට නෛතික බැඳීමක් හෝ ඇතැම් විට පරිසර සම්මුතික බැඳීමක් නිසා වෙන්න පුළුවන්. 14 LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් ප්‍රමිතියට අනුව ප්‍රතිපාදනයන්ට අයත් නොවන වෙන්කිරීම මොනවාද? ප්‍රතිපාදනසේ හඳුනා නොගන්නා ඒත් වෙන්කිරීම වශයෙන් සලකන දේවල් මොනවාද? අඩමාන ණය සඳහා වෙන්කිරීම. වෙන්කිරීමක් වන ප්‍රතිපාදන වශයෙන් හඳුනාගන්නේ නැහැ. ෂය සඳහා කරන වෙන්කිරීම. ආදායම් බදු සඳහා කරන වෙන්කිරීම. නේද? පිළියම් කිහිපයක්. 1 අඩමාන ණය වෙන්කිරීම. 2 ෂය සඳහා වෙන්කිරීම. 3 ආදායම් බදු වෙන්කිරීම. පැහැදිලිද? හොඳයි. ප්‍රශ්නක 15 බලන්න. LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් සම්බන්ධ ප්‍රමිතියට අනුව අසම්භාව්‍ය වගකීමක් හඳුනා ගැනීමද සපුරාළ යුතු කොන්දේසි. අපි යම් කිසි දෙයක් යම් සිදුවීමක් අසම්භාව්‍ය වගකීමක් ලෙස හඳුනා ගන්න නම් එහි සපුරාළ යන කොන්දේසි. මේ ප්‍රශ්නේ මිට කලින් අවස්ථා කිහිපෙම කතා කරන්නේ. එකක් තමයි මොකද්ද?
අතීත සිදුවීමක ප්‍රතිඵලයක් වශයෙන් විය හැකි බැඳීමක් තිබීම. බැඳීමක් නැහැ විය හැකි බැඳීමක් නේද? ඒ වගේම ව්‍යාපාරයේ ආර්ථික ප්‍රතිලාභ ජනනය කරන සම්පත් ව්‍යාපාරයෙන් පිටතට ගලා යාමේ බහුවිතාවයක් නොතිබීම. බැඳීමේ වටිනාකම විශ්වාසනීය ලෙස වැනීමේ හැකියාවක් නොතිබීම. ඔන්න ඔය කරුණු තමයි ඔය කරුණු නිසා තමයි අපි ඒවා මුල් ප්‍රකාශවල වගකීමක්සේ හඳුනා නොගන්නේ. ඒවා අසම්භාව්‍ය වගකීමක්සේ හඳුනාගන්නේ ඒ නිසා. අපි මෙහෙම ලියමු. එක අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස බැඳීමක් නෙමෙයි විය හැකි බැඳීමක්. විය හැකි බැඳීමක් තිබීම. සම්පූර්ණ නිශ්චිත බැඳීමක් නෙමෙයි විය හැකි බැඳීමක් නේ. දෙක ව්‍යාපාරයේ ආර්ථික ප්‍රතිලාභ ජනනය කරන සම්පත් පිටතට ගලා යාමේ භෞතිකතාවයක් තිබීම නොතිබීමද? නොතිබීම. තුන වටිනාකම විශ්වසනීය ලෙස මැනිය නොහැකි වීම. සත්‍යම අපි මේ අසම්භාව්‍ය වගකීම් ලෙස හඳුනා ගන්න නේද? අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ප්‍රශ්න අංකයට බලන්න. ප්‍රශ්න අංක 16. LK 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් අනුව අසම්භාව්‍ය වගකීම් සඳහා නිදසුන් දෙකක් දක්වන්න. අසම්භාව්‍ය වගකීමක්. අසම්භාව්‍ය වගකීමක් අර අපි කතා කරන්නේ නේද? ව්‍යාපාරයේ අතීත ගනුදෙනුවක් හෝ සිදුවීමක ප්‍රතිඵලයක් වශයෙන් ඇති වෙලා තියෙනවා. ඒ වගේම ව්‍යාපාරයේ පාලනයෙන් තොර අනාගත සිදුවීම් එකක් හෝ එකකට වැඩි ප්‍රමාණයක් ඇතිවීම හෝ ඇති නොවීම මත පමණක් වගකීම තහවුරු කරන විය හැකි බැඳීමක් නේ. උදාහරණයක් වශයෙන් අපි කියුව එකක් තමයි ව්‍යාපාරයේ සේවකයෙක් විසින් ව්‍යාපාරයට විරුද්ධව නඩුවක් පවරලා තිබුණා වන්දි මුදලක් ඉල්ලලා. ඒ නඩුව පැවරු අවස්ථාවේදී අපි සලකන්නේ එක මොකද්ද? අසම්භාව්‍ය වගකීමක් ලෙස. හේතුව ඒක නඩුව තාම විභාග වෙලා නැහැ. තීන්දුව ප්‍රකාශ වෙලා නැහැ. නඩුව පැවරු අවස්ථාව ආරම්භක අවස්ථාවේදී ඒක මොකද්ද? අසම්භාව්‍ය වගකීමක්. අපි ලියමු එහෙනම් එක ව්‍යාපාරයේ සේවකයෙකු විසින් වන්දි මුදලක් ඉල්ලා උසාවියක පවරා ඇති නඩුවක්. මම වරහන් තුල යන්නම් ප්‍රාථමික අවධිය කියලා. ඒ මම එහෙම කිව්වේ. ඒ නඩුව විභාග වෙමින් යන විට සමහරක් විට ඔක ප්‍රතිපාදනයක් වශයෙන් පසු කල හඳුනා ගන්න පුළුවන්. නඩුවේ තීන්දුව ප්‍රකාශ කරායින් පස්සේ සමහරකට ඒක වගකීමක් වෙන්න පුළුවන්. ප්‍රාථමික අවස්ථාවේදී ඒක අසම්භාව්‍ය වගකීමක්. උදාහරණ දෙකක් අහලා තියෙනවා. තව මොකක්ද? තව අසම්භාව්‍ය වගකීමක් වශයෙන් අපිට සලකන්න පුළුවන් ව්‍යාපාර විසින් යම්කිසි කෙනෙකු සඳහා අපවීමක් තිබීම. පිටස්තර කෙනෙකුගේ වගකීමක් සඳහා අප වෙලා තියෙනවා ව්‍යාපාරය. අපි ඉතින් ව්‍යාපාරයේ කෙනෙකුට අප වෙලා තියෙනවා අපකරුවෙක් වශයෙන් අත්සන් කරලා තියෙනවා. අපකරුවෙක් වශයෙන් අත්සන් කළාගේ වගකීම තමයි ඒ තමන් අප වශයෙන් අත්සන් කරු කෙනා අනාගතයේදී ඒ ණය මුදල නොගවා සිටියහොත් අපට ඒ ණය මුදල ගෙවීමට බැඳීමක් තියෙනවා. ඒක විය හැකි බැඳීමක් නේ. ඔහු අනාගතයේ මුදල් ඒ ණය මුදල නොගවා සිටියොත් තමයි අපට වගකීමක් වෙන්නේ. හැබැයි ණය මුදල ගෙවුවොත් අපට වගකීමක් වෙන්නේ
නැහැ. ඒ නිසා අපිට ඒක මොකක්ද ඒක අසම්භාව්‍ය වගකීමක්. මෙහෙම ලියමු. බාහිර පාර්ශවයක් ලබාගත් ණය මුදලක් වෙනුවෙන් අපකරු ලෙස අත්සන් තැබීම. වෙන කෙනෙක් ගත්තු ණයකට අපි අපකරුවෙක් වශයෙන් අත්සන් තබලා තිබෙනවා නම් එදා ඉඳන් ඒ ණය මුදල පියවන දින දක්වා අපිට අසම්භාව්‍ය වගකීමක්. ඔබේ ණය මුදල නොගෙවුවොත් තමයි අපිට ඒක සත්‍ය වගකීම බවට පත් වෙන්නේ. තාම මේක අපේ සම්බන්ධව නිශ්චිත භාවයක් නැහැ. අපි යමු ඊළඟ ප්‍රශ්න අංකයට. ප්‍රශ්න අංක 17 බලන්න. මෙහෙම එක අහන්න බලන්න අපෙන් LKAS 37 ප්‍රමිතිය ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් සම්බන්ධ ප්‍රමිතියට අනුව ප්‍රතිපාදන හා වෙනත් වගකීම් විතර වගකීම් කියන වචනය එන්නට ඕනේ. වෙනත් වගකීම් වල ලක්ෂණයන්හි ස්වરૂපය දැක්වීම සඳහා වරහන් තුල දක්වා ඇති නිවැරදි යෙදුම යොදන්න. ප්‍රතිපාදන තියෙන වෙනත් වගකීම් තියෙනවා. යෙදුම් කීපයක් තියෙන මේ කරුණු බලලා මේ වරහන් තුල තියෙන යෙදුමේ හරි වචන දාන්නට ඕනේ. එක අතීත සිදුවීමක් මත ප්‍රතිඵලය අතීත සිදුවීමක ප්‍රතිඵලයක් මත ප්‍රතිඵලයක්සේ වර්තමාන විඳීමක් පැවතීම. ඔව් නැත. ප්‍රතිපාදන සම්බන්ධයෙන් අතීත සිදුවීම් ප්‍රතිඵලයක්සේ වර්තමාන බැඳීමක් තියෙන ප්‍රතිපාදන සම්බන්ධයෙන් ඔව්. වෙනත් වගකීම් සම්බන්ධයෙන් ඒත් ඔව්නේ. ප්‍රධානම වගකීම් හා ප්‍රතිපාදන අතර සමානතාවය තමයි දෙකටම වර්තමාන බැඳීමක් තිබෙනවා. නේද? දෙක මූල ප්‍රකාශනයේ බැරකමක්සේ හඳුනා ගනි හඳුනා නොගනි. ප්‍රතිපාදන බැරකමක්සේ හඳුනා ගන්නවද? ඔව්. ඒ අපි කියන්නේ සියලු ප්‍රතිපාදන බැරකම් නමුත් සියලු බැරකම් ප්‍රතිපාදන නොවේ. වෙනත් වගකීම් බැරකමක්සේ හඳුනා ගන්නවද? ඔව්. ඒ වචන අහන්නේ හඳුනා ගනි හඳුනා නොගනි. ඒ වචන වලින්ම ලියමු. නේද? හඳුනා ගනි හඳුනා නොගනි. එහෙම වෙන්න ඕනේ. ප්‍රතිපාදන හඳුනා ගනි. වෙනත් වගකීමුත් හඳුනා ගනි. මේ වරහන් තුල තියෙන වචනෙන් තමයි අපි උත්තර දෙන්න ඕනේ. පියවීමේදී ගෙවිය යුතු වටිනාකම නිශ්චිතයි අවිනිශ්චිතයි. ප්‍රතිපාදන ගෙවිය යුතු වටිනාකම නිශ්චිතද අවිනිශ්චිතද? අවිනිශ්චිතයි. වගකීම් වල ගෙවිය යුතු වටිනාකම නිශ්චිතයි නේද? අපිට මේ වගකීම් ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් මේ සියල්ල දැන් හොඳට පැහැදිලි අපි අභ්‍යාස ගණනාවක් කළා. පියවීමේ කාලය නිශ්චිතයි අවිනිශ්චිතයි. මොකද කියන්නේ ප්‍රතිපාදන අවිනිශ්චිතයි. වගකීම් නිශ්චිතයි නේ. හොඳයි. ඔය ප්‍රශ්නක 17 කන් ප්‍රශ්නක 18 LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් අසම්භාව්‍ය වත්කම් අනුව අසම්භාව්‍ය වගකීම් මූල ප්‍රකාශන වල බැරකමක්සේ හඳුනා නොගන්නේ ඇයි? මේ ප්‍රශ්නේ අපි අවස්ථා කිහිපයකදී කතා කළා එක එක ස්වරූපෙන්. ඒ අසම්භාව්‍ය වගකීමක් බැරකමක්සේ හඳුනා නොගන්නේ. වගකීමක්සේ හඳුනා නොගන්නේ. එකක් තමයි අපිට කියන්න පුළුවන්. ඒක නිශ්චිත බැඳීමක් නෙමෙයි විය හැකි බැඳීමක් වන නිසා. ඒ වගේම අපිට කියන්න පුළුවන් එක්කෝ මෙහෙම ව්‍යාපාරයේ ආර්ථික සම්පත් පිටතට ගලා යාමේ භව්‍යතාවයක් නැහැ. අගේ විශ්වාස ලෙස මනින්න බෑ. එහෙම නැත්නම් මේ දෙකට පොදුයි කියන්න පුළුවන් ප්‍රතිපාදනයක් තුළ තිබී යුතු නිර්ණායකයන් සම්පූර්ණ වීම නිසා. වැරකමක්සේ හඳුනා ගන්න එක ප්‍රතිපාදනයක් වශයෙන් වැරකමක්සේ අපි හඳුනාගන්නේ. ප්‍රතිපාදනයක්සේ හඳුනා ගැනීමට තිබී යුතු නිර්ණායකයන් සම්පූර්ණ නොවන නිසා. ඒ කියන්නේ අර ආර්ථික සම්පත් පිටතට ගලා යාමේ භව්‍යතාවයක් නොතිබීමයි. අනිත් පැත්තෙන් අගේ විශ්වාසනීය ලෙස ඇස්තමෙන්තු කළ නොහැකි වීමයි කියන එක නේද? අපිට මෙහෙම කියන්න පුළුවන් බැරකමක්සේ හඳුනා නොගන්න හේතු එකක් තමයි එය විය හැකි බැඳීමක් වීම.
දෙක ප්‍රතිපාදනයක් තිබිය යුතු නිර්ණායකයන් සම්පූර්ණ වීම. ඒ කියන්නේ ආර්ථික සම්පත් පිටතට ගලා යාමේ භාව්‍යතාවයක් නොතිබීම හා අගය විශ්වසනීය ලෙස ඇස්තමේන්තු කළ නොහැකි වීම. මෙවැනි ප්‍රතිපාදනයක් හඳුනා ගැනීමට තිබිය යුතු නිර්ණායක නමුත් මේ දෙකම නැහැ. ඒ නිසා අපි අසම්භාව්‍ය වගකීම් බැරකමක් හඳුනාගන්නේ නැහැ නේද? හොඳයි. ඒ විහැකි බැඳීමක් වීම ප්‍රතිපාදනයක තිබිය යුතු නිර්ණායකයන් සම්පූර්ණ වීම නේද? 19 LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් ප්‍රමිතියට අනුව බැඳීම් සහගත සිදුවීමක් යන්නේ අදහස් කරන්නේ කුමක්ද? ඔබ දන්නවා ප්‍රමිතිය අනුව ප්‍රතිපාදනයක් හඳුනා ගන්නකොට ප්‍රතිපාදනයක තිබිය යුතු ලක්ෂණයක් තමයි අතීත ගණු සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස නෛතික හෝ සම්මුතික බැඳීමක් තියෙන්න ඕන කියලා අපි කියනවා. ඒතර බැඳීම් සහගත සිදුවීමක් කියලා කියන්නේ නෛතික හෝ සම්මුතික බැඳීමක් ඇති සිදුවීමක්. නෛතික වශයෙන් හෝ සම්මුතික වශයෙන් බැඳීමක් ඇති කරන සිදුවීමක් අපි කියනවා බැඳීම් සහගත සිදුවීමක් නේද? එහෙම ලියමු. නෛතික හෝ සම්මුතික වශයෙන් බැඳීමක් පවතින සිදුවීමක්. ඒක තමයි බැඳීම් සහගත සිදුවීමක් කියලා කියන්නේ. ඒ කියන්නේ බැඳීමට සිදුවීමට බැඳීම් නෛතික බැඳීමක් හෝ සම්මුතික බැඳීමක් එකට අදාළ නම් ඒක බැඳීම් සහගත සිදුවීමක් නේද? හොඳයි. ඊළඟ ප්‍රශ්න අංක 20 බලන්න. LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම් සම්බන්ධ ප්‍රමිතියට අනුව ප්‍රතිපාදනයන් අසම්භාව්‍ය වගකීම් අසම්භාව්‍ය වත්කම් සම්බන්ධව මූල්‍ය ප්‍රකාශවල හෙළිදරව් කළ යුතු කරුණු කවරේද? නම් ඔබ දන්නවා මේ ප්‍රමිතියට අනුව ප්‍රමිතියේ නිර්දේශ ඉදිරිපත් කරනවා ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් අසම්භාව්‍ය වත්කම් හඳුනා ගැනීම සම්බන්ධ නිර්දේශ ඉදිරිපත් කළා. ඒවා සම්බන්ධ ගිණුම් කරන කටයුතු සිදු කරන ආකාරය පිළිබඳ නිර්දේශ ඉදිරිපත් කළා. ඒ වගේම ඒවා සම්බන්ධයෙන් මූල්‍ය ප්‍රකාශනවල හෙළිදරව් කළ යුතු කරුණු සම්බන්ධයෙන් නිර්දේශ ඉදිරිපත් වෙලා තිබෙනවා. අහන්නේ මුලින්ම ප්‍රතිපාදන සම්බන්ධයෙන් මූල්‍ය ප්‍රකාශ තුළ හෙළිදරව් කළ යුතු කරුණු. ඔබ දන්නවා ප්‍රතිපාදන සම්බන්ධයෙන් මූල්‍ය ප්‍රකාශවල හෙළිදරව් කළ යුතු කරුණු කීපයක් තියෙනවා. එකක් තමයි ගිණුම් කාලච්ඡේදයේ ආරම්භක ශේෂය හා අවසාන ශේෂය. ප්‍රතිපාදන ගිණුමේ ප්‍රතිපාදනයේ සම්බන්ධයෙන් අවුරුදු මුල තිබුණු ශේෂය හා අවුරුදු අග ශේෂය. නැත්නම් අවුරුදු මුල හා අග ධාරණ වටිනාකම කියලා කිව්වත් හරියි. ඒ වගේම අනාවරණය කළ යුතුයි ගිණුම් කාලච්ඡේදය තුළදී ප්‍රතිපාදනය සම්බන්ධයෙන් ඇති කළ අතිරේක ප්‍රතිපාදනය වර්ෂය තුළ වෙන් කළ ප්‍රමාණය. ඊළඟ භාවිතයට ගත් ප්‍රතිපාදනය වර්ෂය තුළදී භාවිතයට ගත් ප්‍රමාණය. ඒ වගේම අනාවරණය කරන්න ඕනේ භාවිතයට නොගෙන නැවත ලාභයට ඇතුළත් කළ ප්‍රමාණය ප්‍රතිවර්තය කළ ප්‍රමාණය. නේද? අපි ලියමු කෙටියෙන් මේ විදිහට 1 ගිණුම් කාලච්ඡේදය ආරම්භක හා අවසාන ශේෂය. අපි කියමු ධාරණ වටිනාකම අනාවරණය කරන්නට ඕනේ ප්‍රතිපාදනය සම්බන්ධව. 2 ගිණුම් කාලච්ඡේදය තුලදී සිදු කළ අතිරේක ප්‍රතිපාදනයන්. කියන වර්ෂය තුල සිදු කළ ප්‍රතිපාදනයන් නේද? 3 වෙනි එක
ගිනුම් කාලච්ඡේදය තුලදී භාවිතයට ගත් වටිනාකම. 4 ගිනුම් කාලච්ඡේදය තුලදී භාවිතයට නොගෙන නැවත ලාභයට ගැලපුම් කළ ප්‍රමාණය නේද? භාවිතයට නොගෙන නැවත ලාභයට ගැලපුම් කළ භාවිතයට නොගෙන නැවත ලාභයට ගැලපුම් කළ වටිනාකම. මේ දේවල් තමයි ප්‍රතිපාදන සම්බන්ධයෙන් හෙළිදරව් කළ යුතු කරුණු. ඊළඟ කාරණය ඔබෙන් අහනවා අසම්භාව්‍ය වගකීම් සම්බන්ධ වන මූල ප්‍රකාශන වල හෙළිදරව් කළ යුතු කරුණු. අසම්භාව්‍ය වගකීම් සම්බන්ධයෙන් හෙළිදරව් කළ යුතු එක් කරුණක් තමයි අසම්භාව්‍ය වගකීමේ ස්වභාවය. අසම්භාව්‍ය වගකීමේ ස්වභාවය. ඒ කියන්නේ මේ කවර ස්වරූපයේ අසම්භාව්‍ය වගකීමක්ද? සේවක වන්දි සඳහා වූ වගකීමක්ද? එහෙම නැත්නම් ව්‍යාපාරයේ අපකරුවෙක් වශයෙන් අස්තංක්‍රීමක් නිසා ඇති වූ අසම්භාව්‍ය වගකීමක්ද මොකක්ද කියන එක. දෙක දෙවෙනි කාරණය වශයෙන් අපිට පෙන්වන්න පුළුවන් ඒ සඳහා සිදු කළ මූල්‍ය ඇස්තමේන්තුව. අසම්භාව්‍ය වගකීම සම්බන්ධ මූල්‍යමය ඇස්තමේන්තුව මූල්‍යම බලපෑම පිළිබඳ ඇස්තමේන්තුවක් කළා කියන ඇස්තමේන්තුව. මූල්‍යමය බලපෑම පිළිබඳ ඇස්තමේන්තුව. අපිට මේ අසම්භාව්‍ය වගකීම තුළින් අනාගතයේ ඇතිවිය හැකි බලපෑම මූල්‍යම වශයෙන් ඇතිවිය හැකි බලපෑම මේ අසම්භාව්‍ය වගකීම පසු කලක වගකීමක් වුණොත් ප්‍රතිපාදනයක් වුණොත් ඇතිවිය හැකි මූල්‍යමය බලපෑම. තුන්වෙනි කාරණය වශයෙන් අපිට දක්වන්න පුළුවන් ළමයි සම්පත් ගලා යාම වල අගය කොයිතරම් ප්‍රමාණයක සම්පත් ගලා යාමක් පිටතට සිදු විය හැකිද හා ඒවායේ කාල චක්‍රය පිළිබඳ තිබෙන අනිශ්චිතතාවයන්. මේ මුලින්ම සම්පත් ගලා යාම අගය හා කාල චක්‍රය පිළිබඳව ඇති අවිනිශ්චිතතාවයන් කාලය පිළිබඳ තිබෙන අනිශ්චිතතාවයන් පිටතට සම්පත් ගලා යා හැකි ප්‍රමාණයන් තිබෙනවා නම් අපිට ඇස්තමේන්තු කරලා තිබෙනවා නම් අනාවරණය කරන්න ඕනේ. මේ තමයි අසම්භාව්‍ය වගකීම් සම්බන්ධයෙන් අනාවරණය කළ යුතු කරුණු. ඊට පස්සේ අහනවා අසම්භාව්‍ය වත්කම්. අසම්භාව්‍ය වගකීම් වගේම අසම්භාව්‍ය වත්කම් කියන කරුණු දෙකම අපි මූල ප්‍රකාශන වල ඇතුළත් කරන්නේ නැහැ. සටහන් මගින් පමණයි අනාවරණය කිරීම කරන්නේ. අසම්භාව්‍ය වත්කම් සම්බන්ධයෙන් අනාවරණය කළ යුතු කරුණු තමයි එකක් අසම්භාව්‍ය වත්කමේ ස්වභාවය. මොන ස්වභාවය වත්කමද කියන එක. ඒ වගේම මේක ප්‍රමාණාත්මක නම් මේ සම්බන්ධයෙන් මූල්‍යමය ඇස්තමේන්තුවක් කළ හැකි නම් මූල්‍යමය ඇස්තමේන්තුව. ඒ කියන්නේ ප්‍රායෝගික නම් විතරක් මූල්‍ය ඇස්තමේන්තුවක් ඉදිරිපත් කරන්න පුළුවන්. වෙන එක අසම්භාව්‍ය වත්කමේ ස්වභාවය. මේ කවර ස්වරූපයේ වත්කමද කියන එක අසම්භාව්‍ය වත්කමද කියන දෙක ප්‍රායෝගික නම් ප්‍රමාණාත්මක නම් ප්‍රායෝගික නම් මූල්‍යමය ඇස්තමේන්තුව. ප්‍රායෝගික නම් විතරක් එහි මූල්‍යමය ඇස්තමේන්තුවක් අපිට ඉදිරිපත් කළ හැකි නම් මේ ඇස්තමේන්තුව. මෙන්න මේවා තමයි ළමයි ප්‍රමිතාංක 34 අනුව ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් අසම්භාව්‍ය වත්කම් සම්බන්ධව අනාවරණය කළ යුතු කරුණු. හොඳටම අපි යමු ඊළඟ අභ්‍යාසයට ඊළඟ ප්‍රශ්නෙට. බලන්න ප්‍රශ්නාංක 21 LKS 37ට අනුව වරහන් තුල ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් ප්‍රමිතියට අනුව නෛතික බැඳීමක් යනවා. මොකද නෛතික බැඳීමක් කියලා කිව්වේ? ඔබ දන්නවා මේ ප්‍රමිතිය සඳහන් කරනවා ප්‍රතිපාදනයක් ලෙස හඳුනා ගන්න නම් ඒ අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස නෛතික හෝ සම්මුතික බැඳීමක් තිබිය යුතුයි කියලා නේද? ඒත් නෛතික බැඳීමක් කියලා අදහස් කරන්නේ මොකද්ද? ගිවිසුමක් මගින් හෝ පාර්ලිමේන්තුව විසින් පනවා ඇති ව්‍යවස්ථාවක් මගින් කියන අනපනතක් මගින් හෝ වෙනත් නීතියක් මගින්
ඇති වී තිබෙන බැඳීමක් අපි කියන මොකද්ද? නෛතික බැඳීමක් කියලා. නේ givisුමක් මගින්, එහෙම නැත්නම් අනපනතක් මගින්, එහෙම නැත්නම් වෙනත් නීතියක් මගින් ඇති වී ඇති යම් බැඳීමක් අපි කියන මොකද්ද? නෛතික බැඳීමක්. දැන් උදාහරණයක් වශයෙන් අපි කිව්වා පරිසර පනත අනුව පරිසර සිදු ව්‍යාපාරික කටයුතු වලින් පරිසරයට හානියක් සිදු වෙනවා නම් ඒ හානිය ප්‍රතිපූර්ණය කරන්නට ඕනේ. හානිය අවම කිරීමට වැඩ කටයුතු කරන්නට ඕනේ. ඒක නීතියෙන් පනවා ඇති දෙයක්. ඒක නෛතික බැඳීමක්. නේද? ඒ වගේ දෙයක්. හොඳයි. ලියන්න මෙහෙම බැඳීමක් යනවා. givisුමකින් හෝ ව්‍යවස්ථාවකින් හෝ වෙනත් නීතියක් මගින් ඇති වී තිබෙන බැඳීමකි. තමයි නෛතික බැඳීමක් කියලා අපි අදහස් කරන්නේ නේද? හොඳයි බලන්න ඊළඟ ප්‍රශ්නාංකය. ප්‍රශ්නාංක 22 LKS 37ට අනුව අසම්භාව්‍ය වත්කම් සඳහා නිදසුනක් දක්වන්න. අසම්භාව්‍ය වත්කම් සඳහා නිදසුන මොනවද? අසම්භාව්‍ය වත්කමක් සඳහා දක්වන්න පුළුවන් එක නිදසුනක් තමයි ව්‍යාපාරයේ ඉඩමක් රජයට පවරා ගැනීම නිසා ඒ වෙනුවෙන් ව්‍යාපාරයෙන් රජයට කර ඇති වන්දි ඉල්ලීම. ඉතින් ඒක අසම්භාව්‍ය වත්කමක් වෙන්නේ ඇයි? ඒ වන්දි ඉල්ලීම කළ පමණින් අපිට ඒක වත්කම වෙන්නේ ලැබෙන්නේ නැහැ. ඒක අනාගත වෙනත් පාර්ශවයන් විසින් ව්‍යාපාරයට පාලනය කළ නොහැකි වෙනත් පාර්ශවයක් විසින් ගන්නා තීරණය මත තමයි ඒ අපිට වත්කමක්සේ හඳුනා ගන්න පුළුවන්ද කියලා බැරිදලා තීරණය වෙන්නේ. ඒ මුදල අපිට ලැබෙනවද නැද්ද කියලා තීරණය වෙන්නේ අනාගතයේදී වෙනත් පාර්ශවයක් විසින් ගන්නා වූ තීරණයක් මත. ඒක අපිට පාලනය කරන්න බෑ. ඒ අනුව අපි ඉල්ලා ඇති වන්දි මුදල ලැබෙන්න පුළුවන්, ඊට අඩුවෙන් ලැබෙන්න පුළුවන්, හෝ නොලැබෙන්නත් පුළුවන්. ඒ නිසා ඒක මොකද්ද අසම්භාව්‍ය වත්කමක්. අපි දාමු උදාහරණ එක මෙතන තමයි අහලා තියෙන වෙයි. ව්‍යාපාරයේ ඉඩමක් රජයට පවරා ගැනීම නිසාවෙන් ඉල්ලීම් කර ඇති වන්දි මුදලක්. මම තව උදාහරණයක් පෙන්නන්නම් අසම්භාව්‍ය වත්කම් සඳහා. මෙහෙම පෙන්නන්න පුළුවන්. ව්‍යාපාරයේ වෙළඳ නාමය නැත්නම් සන්නම හෝ වෙළඳ නාමය වෙන කෙනෙක් ව්‍යාජ ලෙස භාවිත කරනවා. ඒ සමාගමට විරුද්ධව එම ව්‍යාපාරයට විරුද්ධව ව්‍යාපාරයේ නඩුවක් දාලා තියෙනවා, පවර්ලා තියෙනවා වන්දි මුදලක් ඉල්ලලා. එයත් නඩුව පැවරුව අවස්ථාවේදී නඩුවේ තීන්දුව ප්‍රකාශ වන තෙක් අපිට ඒක මොකද්ද? අසම්භාව්‍ය වත්කමක්. හේතුව අනාගතයේදී අධිකරණයේ මගින් තීරණය කරાવી මේක වන්දියක් ව්‍යාපාරයට ලැබෙන්න ඕනද නැද්ද කියලා. තමන් නොලැබෙන්න පුළුවන්, ලැබෙන්නත් පුළුවන්. අදට අපිට නිශ්චිතතාවයක් නැහැ. ඒක අනාගතයේදී තීරණය වෙන දෙයක්. අපේ පාලනයෙන් තොර වෙනත් පාර්ශවයක් විසින් ගන්නා වූ තීරණයක ප්‍රතිඵලයක් මත තීරණය වන දෙයක්. ඒක වත්කමේ පැවැත්ම තහවුරු වෙන්නේ අනාගතයේදී සිදුවන යම් ක්‍රියාදාමයන්ට අනුව. ඒ නිසා අපිට අද ඒක හඳුනා ගන්න බෑ වත්කමක් ලෙස. ඒක අසම්භාව්‍ය වත්කමක් නේද? මෙහෙම ලියමු. ව්‍යාපාරයේ වෙළඳ නාමය ව්‍යාජ ලෙස භාවිත කිරීම වෙනුවෙන් වන්දියක් ඉල්ලා පවරා ඇති නඩුවක්. මේක අසම්භාව්‍ය වත්කමක් අද දෙන්නට නේද? හොඳයි. බලන්න ඊළඟ ප්‍රශ්නාංක 23 මෙහෙම කියනවා. LK 37ට අනුව පහත සඳහන් ප්‍රකාශ සත්‍යද අසත්‍යද යන සඳහන් කරන්න. ඔයාලට දෙන ප්‍රකාශන කිහිපයක් මේවා ප්‍රමිතාංක 37ට අනුව සත්‍ය ප්‍රකාශද අසත්‍ය ප්‍රකාශද කියලා හරියට කියන්න ඕනේ. බලන එක කාලය හා වටිනාකම් අවිනිශ්චිත වූ
විහැකි බැඳීම් ප්‍රතිපාදන වේ. මොකද ඔබ හිතන්නේ? ප්‍රතිපාදනය කියන්නේ මොකද්ද? කාලය හා වටිනාකම අවිනිශ්චිත වූ වගකීමක්. නේද? කාලය හා වටිනාකම පිළිබඳ අවිනිශ්චිතතාවයක් සහිත වගකීමක් අපි කියන මොකද්ද? ප්‍රතිපාදනයක් කියලා නේද? දැන් මෙතන කියනවා කාලය හා වටිනාකම අවිනිශ්චිත වූ විහැකි බැඳීමක්. මෙතන විහැකි බැඳීම. ඒතර ප්‍රතිපාදනයක්සේ සලකන දෙයක් තුළ විහැකි බැඳීමක් නෙමෙයි බැඳීමක්. ප්‍රතිපාදනයක් අනිවාර්යෙන් බැඳීමක්. නෛතික හෝ සම්මුතික බැඳීමක්. බැඳීම කියන එක ස්ථිරයි, නිශ්චිතයි. කාලයේ වටිනාකම විතරයි අවිනිශ්චිත. නේද? මේක කියන විදිහට මේ තුනම අවිනිශ්චිතනේ. කාලයේ වටිනාකම අවිනිශ්චිත වූ විහැකි බැඳීමක් කියන්නේ බැඳීමත් විහැකිනේ. ඒ කියන්නේ ඒකත් අවිනිශ්චිතයි. මේකත් අන්තරේ හරිය අසම්භාව්‍ය වගකීම් සම්බන්ධයෙන්. නමුත් වගකීම් ප්‍රතිපාදන සම්බන්ධයෙන් මේ අදාළ වෙන්නේ නැහැ. මේක අසත්‍යයි. ඒකට එකපාරටම හිතෙන්න පුළුවන් මේ කාලය හා වටිනාකම සම්බන්ධ අවිනිශ්චිත වූ කිය පමණින් මේක ප්‍රතිපාදනය තමයි කියලා. හොඳට බලන්න බැඳීම ඉස්සරහින් තියෙනවා විහැකි බැඳීමක් කියලා. ඒ විහැකි බැඳීමක් වුණාම අනිවාර්යයෙන් මේක ප්‍රතිපාදනයක් වෙන්නේ නැහැ. ප්‍රතිපාදනයක් නම් බැඳීම නිශ්චිතයි. බැඳීම ස්ථිරයි. මේ කතන්දරේ අසත්‍යයි. දෙක අසම්භාව්‍ය වගකීම් මූල්‍ය ප්‍රකාශනයෙහි සටහන් වල හෙළිදරව් කරනු ලැබේ. ඔබ දන්නවා අසම්භාව්‍ය වගකීම් කිසිවිටකත් මූල්‍ය ප්‍රකාශන වල වගකීමක් හඳුනාගන්නේ නැහැ. ඒ හුදෙක්ම සටහනක් පමණයි. මේ ප්‍රකාශනයේ සත්‍යයි. 3. ප්‍රතිපාදනයක් යනු නිශ්චිත කාලයක් හෝ ප්‍රමාණයක් නොමැති වගකීමකි. ප්‍රතිපාදනයක් යනු නිශ්චිත කාලයක් හෝ ප්‍රමාණයක් නොමැති වගකීමක්. ඒක හරියි. ප්‍රමාණයේ කාලය අවිනිශ්චිත වූ වගකීමක් නේද? ඒ කතන්දරේ හරි. මේ සත්‍යයි නේද? ප්‍රතිපාදනය කියන එක සම්බන්ධයෙන්. ඊළඟ එක අසම්භාව්‍ය වගකීම් ආයතනික මූල්‍ය ප්‍රකාශන වල හඳුනා ගනී. හඳුනා ගන්නවා කියන එක මූල්‍ය ප්‍රකාශන වල බැලකමක් වශයෙන් පෙන්වනවා කියන එකයි. අසම්භාව්‍ය වගකීම් මූල්‍ය ප්‍රකාශන වල හඳුනා ගන්නවද වගකීමක් ලෙස? නැහැ. මේ ප්‍රකාශනය හඳුනා ගනී කියලා කිව්ව නිසා අසත්‍යයි. ප්‍රතිපාදන මූල්‍ය ප්‍රකාශන වල නොදැක්වේ ඒ සටහනක් ලෙස දක්වයි. ප්‍රතිපාදන මූල්‍ය ප්‍රකාශන වල හඳුනා ගන්න නැතුව හැබැයි සටහනක් වශයෙන් දක්වනලු. අසත්‍යයෙන් ප්‍රතිපාදන කිරීම මූල්‍ය ප්‍රකාශන වල හඳුනා ගන්නවනේ ආදාන ප්‍රකාශන වෙන් කිරීම කරනවා. අවශ්‍ය නම් සටහනක් වගේ සටහන මගින් දක්වන එක අර සංවිතිය සහ ඒක වෙනස් වීම. නමුත් මූල්‍ය ප්‍රකාශන වල හඳුනා ගන්නවා. මූල්‍ය ප්‍රකාශන වල වෙන් කිරීම කරනවානේ. මේක සටහනක් මගින් පමණක් දක්වනවා කියලා කියන්නේ. ඒ නිසා මේක මේ ප්‍රකාශනය අසත්‍යයි. ප්‍රතිපාදනයන් වගකීමක් ලෙස සැලකිය හැකියි. මම කියන සියලු ප්‍රතිපාදනයන් වගකීම්. හැබැයි සියලු වගකීම් ප්‍රතිපාදනයන් නෙවෙයි. ප්‍රතිපාදනයන් වගකීම් ලෙස හඳුනා ගන්න පුළුවන්. ඒ නිසා ප්‍රතිපාදන ජංගම නොවන වගකීම් හෝ ජංග වගකීම් තුල පෙන්වන්නේ නේද? මේ කතාව සත්‍යයි. හරි නේද? හොඳයි. ඔය ප්‍රශ්නාංක 23. කන් ප්‍රශ්නාංක 24 එහිමින් මෙහෙම සඳහන් වෙනවා. ගනුදෙනුකරුවන් මිලදී ගන්නා භාණ්ඩ දෝෂ සහිත වූ විට එහි මිල ආපසු ගෙවීම විදුලි උපකරණ විකුණන වෙළඳසැලක ප්‍රතිපත්තියේ වේ. ආයතන අලෙවි කරන භාණ්ඩවල දෝෂ සහිත තිබුණාම විදුලි උපකරණ අලෙවි කරන්න සමාගම දෝෂ සහිත තිබුණාම ඒකට ඒ සම්බන්ධයෙන් වගකීමක් දරනවා කියලා කියනවා. කෙසේ වෙත එවැනි නෛතික බැඳීමක් නැහැ. මෙහෙම දිනවක නෛතික බැඳීමක් නැතිලු. ප්‍රශ්නය නම් මෙහෙම LK 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් අනුව වර්තමාන බැඳීම් සහගත සිදුවීමක් ඇති විය හැකි ආකාර දෙක කොමක්ද? LK 37 අනුව ප්‍රතිපාදනයන් වෙන් කිරීම කළ යුතු බැඳීම ඇති වෙන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එක මොකද්ද? නෛතික බැඳීමක් හෝ දෙක සම්මුතික බැඳීමක් නේද? ඒක තමයි ආකාර දෙක. එක නෛතික බැඳීමක් හෝ දෙක සම්මුතික බැඳීමක් නේද? අපි මේවා මේ පාඩම එකකේ මුලදීම සාකච්ඡා කළා නම් මොකද නෛතික බැඳීම් කියන්නේ මොකද සම්මුතික බැඳීම් කියන්නේ නේද? හොඳයි. ප්‍රශ්න 25 බලන්න. LKS 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් ශ්‍රී ලංකා ගිණුම්කරණ ප්‍රමිතියට අනුව පහත සඳහන් කුමනද
අසම්භාව්‍ය වගකීම් ලෙස වර්ගීකරණය කළ හැකිද? සිද්ධි හතරක් දෙනවා. මේකෙන් අසම්භාව්‍ය වගකීමක්සේ හඳුනා ගන්න පුළුවන් මොනවද කියලා අහනවා. 1. බැංකු ගිණුමේ දැක්වෙන අයිරාශේෂය. බැංකු ගිණුමේ දැක්වෙන අයිරාශේෂය අසම්භාව්‍ය වගකීමක්ද? නෑ, ඒක නිශ්චිත වගකීමක් නේද? ඇයි? ඒක බැඳීම තියෙනවා. බැඳීම නිශ්චිතයි. ගෙවා දැමිය යුතු කාලය නිශ්චිතයි. වටිනාකම නිශ්චිතයි. ඒක ප්‍රතිපාදනයකුත් නෙමෙයි, නිශ්චිත වගකීමක්. මේක අසම්භාව්‍ය වගකීමක් ලෙස හඳුනා ගන්න පුළුවන් කියලා අහන්නේ. මේක අසම්භාව්‍ය වගකීමක් නොවේ. 2. සේවකයෙකු විසින් ආයතනයට එරෙහිව පැවරූ විභාග වෙමින් පවතින නඩුවක්. තම නඩුවේ තීන්දුව ප්‍රකාශ වෙලත් නැහැ. ඒ සම්බන්ධයෙන් අපේ නීතිඥවරු මුකුත් කියලත් නැහැ. සේවකයෙක් ව්‍යාපාරයට විරුද්ධව නඩුවක් පවරලා තිනවා. නඩුවක් පැවරුණු අවස්ථාවේදී ප්‍රාථමික අවස්ථාවේදී මුල් අධීරයේදී ව්‍යාපාරයට ඒක මොකද්ද? අසම්භාව්‍ය වගකීමක්. හේතුව මේක වගකීමක් වෙනවාද නැද්ද කියලා තීරණය වෙන්නේ අනාගතයේදී උසාවිය මගින් දෙන තීන්දුව අනුව. සමහර සේවකයන් නඩුවේ තීන්දුවෙන් දින්නොත් අපිට වන්දිය ගෙවන්න වෙයි. සමහරට අපි නඩුවෙන් දින්නොත් වන්දි ගෙවන්න වෙන්නේ නැහැ. ඒක වගකීම ඇති වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ අනාගතයේදී උසාවිය විසින් දෙනු ලබන තීරණය අනුව. 2. වගකීමේ ප්‍රමාණය, ඉල්ලා ඇති ප්‍රමාණය වන්දි වශයෙන් ගෙවනවද ඊට අඩුවෙන් ගෙවනවද කියන එක තීරණය වෙන්නේ උසාවිය දෙන තීන්දුව අනුව. ඒ නිසා අපිට මේක අද සලකන්න වෙන්නේ කුමක් වශයෙන්ද? මේක අසම්භාව්‍ය වගකීමක්. මේ දෙවෙනි කතන්දරේ අසම්භාව්‍ය වගකීමක් තමයි. 3 එක මූල්‍ය සමාගමෙන් ලබාගත් ණය මුදලක්. මූල්‍ය සමාගමෙන් ලබාගත් ණය මුදලක් අසම්භාව්‍ය වගකීමක්ද වගකීමක්ද? වගකීමක්. හේතු බැඳීම නිශ්චිතයි, ප්‍රමාණය නිශ්චිතයි, දෙවිතු කාලය නිශ්චිතයි නේද? මේක වගකීමක්. ඒක අසම්භාව්‍ය වගකීමක් නොවේ. 4. වෙනත් ආයතනයකින් ලබාගත් ණයක් සඳහා අපකරුවෙක් වීමට ඇති කරගත් එකඟතාවයක්. මොනක් කල්පනාවෙන් බලන්න. වෙනත් ආයතනයකින් ලබාගත් ණයක් වෙනුවෙන් අපකරුවෙක් වශයෙන් අපි මේකට අත්සන් කරනවා කියලා එකඟතාවයක් ඇති වෙලා තිබෙනවා. මෙතෙන්දී අපකරුවෙක් වශයෙන් වෙනත් කෙනෙකුගේ ණය මුදලක් සඳහා අපකරුවෙක් වශයෙන් අත්සන් තැබීමට එකඟතාවයක් පත්වීම කියන්නේ දෙකක්. යම් හේකින් අපි වෙනත් කෙනෙක් ලබාගත්තු අපමුදලක් ණය මුදලක් සඳහා අපකරුවෙක් වශයෙන් අත්සන් කළා නම් අනිවාර්යයෙන්ම අපිට එම කරුණ එම සිද්ධිය අසම්භාව්‍ය වගකීමක් වෙනවා. අපි වෙන කෙනෙක් විසින් ගත්තු ණය මුදලක් වෙනුවෙන් අපකරු වශයෙන් අත්සන් කළා නම් අපිට ඒක අසම්භාව්‍ය වගකීමක් වෙන්නේ ඇයි? අනාගතයේදී මේ ණය ගත්ත පාර්ශවය බැංකුවට අදාළ මූල්‍ය ආයතනයේ ණය මුදල නොගෙවුවොත් අපකරු වශයෙන් අපි අත්සන් කරපු නිසා අපි මේ ණය මුදල ගෙවන්න බැඳලා සිටිනවා. හැබැයි ඒක තීරණය වෙන්නේ අනාගතයේදී මේ ණය මුදල ලබාගත් පාර්ශවය ණය මුදල නිසි පරිදි ගෙවුවාද නැද්ද කියන මත. ගෙවුවොත් අපිට වගකීමක් වෙන්නේ නැහැ. නොගෙවුවොත් අපිට වගකීමක් වෙනවා. හැබැයි අපි අපකරුවෙක් වශයෙන් අත්සන් කළා නම් මෙතන තියෙන්නේ අපකරුවෙක් වශයෙන් අත්සන් කිරීම දායක වීම අපකරුවෙක් වීමට ඇති කරගත් එකඟතාවයක්. හරි මම අත්සන් කරන්නම් කියලා කිව්වම සත්‍යම අපකරු වශයෙන් අත්සන් තබලා නැහැ. ඒ නිසා මේක වගකීමක් නෙවෙයි, දැනට අසම්භාව්‍ය වගකීමක් වෙන්නේ අපකරුවෙක් වශයෙන් අත්සන් කළේ නම් පමණයි. අත්සන් කිරීමට එකඟතාවයක් ඇතුව පමණින් අසම්භාව්‍ය වගකීමකුත් නෙවෙයි. මේකත් අසම්භාව්‍ය වගකීමක් නෙවෙයි. එහෙනම් මේ සිද්ධි හතරෙන් අසම්භාව්‍ය වගකීමක් ලෙස සලකන්න පුළුවන් අංක 2 සිද්ධිය පමණ නේද? අපෙන් අහන්නේ අසම්භාව්‍ය වගකීම් ලෙස වර්ගීකරණය කළ හැකි කුමක්ද? එතන තමයි මෙන්න අංක 2 සිද්ධිය පමණයි. ඒක තමයි අපිට අසම්භාව්‍ය වගකීමක් කියලා කියන්න පුළුවන් නේද? අනිත් එකකත් අසම්භාව්‍ය වගකීම් නෙවෙයි. ගන්න ප්‍රශ්නාංක 26 LK 37ට අනුව ප්‍රතිපාදනයක් සිදු කිරීමට සම්මුතික බැඳීමක් ප්‍රමාණවත් වේ. මෙමගින් ආරක්ෂා වන ගිණුම් කරන සංකල්පය කුමක්ද? සම්මුතික බැඳීමක් හෝ නෛතික බැඳීමක් තිබෙනවා නම් අනිවාර්යෙන් ප්‍රතිපාදනයක් කළ යුතු වෙනවා. ප්‍රමාණය වටිනාකම විශ්වාසදායක ලෙස ඇස්තමේතු කළ හැකි නම් අපි ප්‍රතිපාදනයක් කරන්න ඕන. හරි, සම්මුතික බැඳීමක් තිබීමක් නිසා හෝ නෛතික බැඳීමක් තිබීමක් නිසා හෝ යම් සිද්ධියක් සම්බන්ධයෙන් ප්‍රතිපාදනයක් සිදු කළාම එමගින් ආරක්ෂා වන ගිණුම් කරන සංකල්පය මොකද්ද? දැන් ප්‍රතිපාදනය කරනකොට වර්තමාන ලාභයෙන් අපි යම් ප්‍රමාණයක් ඉවත් කරත් එක්ක තබා ගන්නවා නේද? උතර වියදම් අධිතක්සේරුවක් නොවීමට, වියදම් වත්කම් අධිතක්සේරුවක් නොවීමට, වගකීම් වියදම් වත්කම් ආදායම් අධිතක්සේරුවක් නොවීමට, වියදම් හා වගකීම් අවතක්සේරුවක් නොකිරීම කළ යුතුයි කියලා කියන්නේ මොන සංකල්පයෙන්ද? විචක්ෂණ සංකල්පයෙන් නැත්නම් ආරක්ෂණ සංකල්පයෙන්. උතර ප්‍රතිපාදනය සිදු කළාම විචක්ෂණ සංකල්පයට අනුකූලයි නේද? ව්‍යාපාරයේ වියදම්
අව탁සේරුවක් කරලා නැහැ එතකොට. වගකීම් අව탁සේරුවක් කරලා නැහැ නේද? හොඳයි. විචක්ෂණ සංකල්පය. නැත්නම් ආරක්ෂණ සිද්ධාන්තය. විචක්ෂණ සංකල්පය. අපි ගිණුම් කරන සංකල්ප පාඩම පසුගිය ඒකක තුලින් අධ්‍යයනය කරලා තිබෙනවා. ගන්න ප්‍රශ්න අංක 27 එහෙමනම් LK 37ට අනුව අසම්භාව්‍ය වත්කමක් ඇති වූ විටක එය මූල තත්ත්ව ප්‍රකාශනයේ වත්කමක් ලෙස සටහන් කර දැක්වීමක් නොකරන අතර ඒ ගිණුම් කරන සටහන් මගින් ඒවා අනාවරණය කිරීම පමණක් කළ යුතුය. මෙසේ කළ යුතු වන්නේ ඇයි? අහනවා අසම්භාව්‍ය වත්කමක් ලෙස හඳුනා නොගන්නේ ඇයි? බොහොම කෙටි උත්තරයක් තියෙනවා. මොකද්ද? උපලබ්ධි නො වූ ආදායම් ලෙස හඳුනා නොගැනීමේ ප්‍රතිපත්තිය පදනම. ව්‍යාපාර දැන් අසම්භාව්‍ය වත්කමක්සේ හඳුනා ගන්නවා කියන එක පැත්තකින් වත්කමක් අනිත් පැත්තකින් ආදායම් බවටපත් වෙනවානේ. හරසටහන වත්කමක් බැලසටහන ආදායම් බවටපත් වෙනවා. උතර මෙතින්දී උපලබ්ධි නො වූ ආදායම් ලෙස හඳුනා නොගත යුතුයි කියලා ගිණුම් කරන පදනම් තිබෙනවා නේද? එක පැත්තකින් උපලබ්ධි සංකල්ප එහෙම කියනවා. අනිත් පැත්තෙන් අපි ඉදිරියේ කතා කරන අය බාහිර හඳුනා ගැනීම කියන ගිණුම් කරන ප්‍රමිතිය කියනවා. ඒ නිසා උපලබ්ධි නො වූ වත්කම් අපිට උපලබ්ධි නො වූ ආදායම් වත්කම්සේ හඳුනා ගන්න බෑ. අනිත් පැත්තෙන් තව දීර්ඝ වශයෙන් මේකට උත්තර දෙනවා නම් කියන්න තියෙන්නේ මේ වත්කමක් වෙනවාද නැද්ද කියන එක තහවුරු වන්නේ අනාගතයේදී ව්‍යාපාරයේ පාලනයෙන් තොර අනාගතයේදී ඇතිවන එකක් හෝ එකකට වැඩි සිදුවීම් මාලාවක් සිදුවීම හෝ සිදු නොවීම මතයි. තවම වත්කම ඇති වී ඇද්ද නැද්ද කියන එක තහවුරු වෙලා නැහැ. ඒ නිසා අපිට මේක වත්කමක් වශයෙන් පොත්වල හඳුනාගන්නේ නැහැ. හරි නේද? මෙහෙම කරුණු වශයෙන් අපි දක්වන එක හේතුවක් තමයි උපලබ්ධි නො වූ ආදායම් හඳුනා නොගන්නා බැවින් හේතුවක්. දෙක වත්කමේ පැවැත්ම ව්‍යාපාරයේ පාලනයෙන් තොර අනාගත සිදුවීම් මත වත්කම පැවැත්ම ව්‍යාපාරයේ පාලනයෙන් තොර අනාගතයේ සිදුවීම් ඇතිවීම හෝ ඇති නොවීම මත තහවුරු වන බැවින් මේක වත්කමක් වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ ව්‍යාපාරයේ පාලනයෙන් තොර අනාගත යම් සිද්ධියක් ඇතිවීම හෝ ඇති නොවීම මත. ඉතින් අපිට තාම මේක වත්කමේ වත්කමක්ද කියන එක නිශ්චිත නැහැ. ඒ නිසා අපි හඳුනාගන්නේ නැහැ. අපිට උපලබ්ධ වෙන ආදායම් හඳුනාගන්නේ නැහැ කවදාකවත් ගිණුම් කරන්නේ නේද? මේ කාරණා අපිට කියන්න පුළුවන් වත්කමක් අසම්භාව්‍ය වත්කමක් ලෙස පොත්වල නොපෙන්වන්න හේතුව නේද? හොඳයි. ගන්න ප්‍රශ්නක 28 සමාගමක් විසින් මාස 6ක වගකීම් සහතිකයක් සහිත වූ භාණ්ඩ විකුණු ලබයි. කියන්නේ සමාගම අලෙවි කරන භාණ්ඩ සඳහා මාස 6ක වොරන්ටි කාඩ් එකක් දෙනවා. වගකීම් සහතිකයක් දෙනවා. ප්‍රතිඥාබාර සහතිකයක් දෙනවා. මෙම වගකීම් සහතිකය සඳහා විකුණු වටිනාකම් මත 2%ක ප්‍රතිපාදනයක් කළ යුතුයයි විශ්වාසනීය ලෙස ඇස්තමේන්තු කර ඇත. සමාගම තීරණය කළ දෙනවා ඒ අනුව විකුණන භාණ්ඩ වලට 2%ක ප්‍රතිපාදනයක් ඇස්තමේන්තුවක් කරන් තියෙනවා. ඒ කියන්නේ විකුණන භාණ්ඩ සම්බන්ධයෙන් වගකීම් ප්‍රතිඥාබාර ඉල්ලීම ඇති වෙයි කියලා විකුණු වටිනාකමින් 2%ක් වෙන් කිරීම සුදුසුයයි ඇස්තමේන්තු කරලා තිබෙනවා. වසරේ විකුණුම් ප්‍රමාණය 12 ලක්ෂයකි. LKS 37ට අනුව මූල්‍ය ප්‍රකාශන පිළියෙල කිරීමේදී කළ යුතු ආකාරය කටයුතු කළ යුතු ආකාරය ඊට අදාළ දිශාටන් දක්වන්න. මොකද කටයුතු කළ යුතු ආකාරය අනිවාර්යයෙන්ම දැන් මේක වගකීම් සහතිකයක් නිකුත් කරලා තියෙනවා කියන්නේ මේක නෛතික බැඳීමක් තියෙනවා. ගිවිසුමක් ඇති වෙලා තියෙනවා අපි අතර ගනුදෙනු කරු සහ පාතල ගිවිසුමක් ඇති වෙලා තිබෙනවා. මේ විකුණු භාණ්ඩ සම්බන්ධයෙන් මාස 6ක වගකීමක් අපි ලබා දෙනවා කියන්නේ. ඒක නෛතික බැඳීමක් ඇතිව තිබෙනවා. එතකොට මේ යම් හේකින් මේ විකුණු භාණ්ඩයේ සම්බන්ධයෙන් ගනුදෙනු කරු ප්‍රතිඥාබාර ඉල්ලීමක් කළහොත් ඒ කියන්නේ ඒ විකුණු භාණ්ඩ සම්බන්ධයෙන් යම් කිසි දෝෂයක් ඇතිවීම නිසා අලුත් වරියාවක් කර දෙන්න ඉල්ලීමක් කළහොත් ඒ ඉල්ලීම වෙනුවෙන් අපට ව්‍යාපාරයේ ආර්ථික සම්පත් අනාගතයේදී පිටතට ගලා යාමේ භාවිතාවයක් තිබෙනවා. ඒ වගේම අපට මෙතනදී එහි වටිනාකම ඇස්තමේන්තු කිරීමේ හැකියාවක් තිබෙනවා. පහුගිය අත්දැකීම අනුව අපි කියනවා විකුණු වලින් සාමාන්‍යයෙන් 2% පමණ මෙවැනි
ප්‍රතිඥාබාර ඉල්ලීම් සඳහා අපිට වැය වෙනවා කියලා. ඒ නිසා විශ්වාසදායක ලෙස වටිනාකම ඇස්තමේන්තු කරන්න පුළුවන්. අනාගතයේ ව්‍යාපාරයේ ආර්ථික ප්‍රතිලාභ ජනනය කරන සම්පත් පිටතට ගලා යාමේ බහුවිතාවයක් තිබෙනවා. ඒ වගේම මෙතන බැඳීමක් තියෙනවා, නෛතික බැඳීමක් තිබෙනවා. එහෙනම් අනිවාර්යයෙන් මෙතන LKS 37 අනුව මේක ප්‍රතිපාදනයක්සේ හඳුනාගත යුතුයි. ඒ අනුව අදාළ වටිනාකම ගිණුම් වල වෙන් කිරීමක් කළ යුතුයි නේද? උත්තරේ මෙහෙම ලියමු. මෙහි ප්‍රතිපාදනයක ලක්ෂණ පෙන්눔 කරන නිසා මූල්‍ය ප්‍රකාශන පිළියෙල කිරීමේදී ප්‍රතිපාදනයක් සිදු කළ යුතුය. හොඳයි අපි දැන් එහෙමනම් මේ ප්‍රමිතාංක 37 අනුව මේ සිද්ධිය වෙනුවෙන් ප්‍රතිපාදනයක් කළ යුතුයි. වගකීම් සඳහා එමෙතන විකුණන භාණ්ඩ සම්බන්ධයෙන් ඇති වුණු අලුත් වැඩියාවන් සඳහා ප්‍රතිපාදනයක් කළ යුතුයි නේද? කොච්චරද ප්‍රතිපාදනයේ වටිනාකම? අපේ වසරේ විකුණු තියනවද? ලක්ෂ 120ක්. දැන් මිලියන 120ක් තියෙනවා. ඒතර ඒ අනුව මිලියන 12ක් තියෙනවා. මේ සඳහා අපි 2%ක ප්‍රතිපාදනයක් ගණනය කරලා වෙන් කරන්න ඕනි. ඒතර ප්‍රතිපාදනයේ වටිනාකම වෙන්න ඕනි. කීයද රුපියල්? එතන ලක්ෂ 120ක් තියෙනවානේ. මේකට 2% නේද? 3 අනුව ලක්ෂ 10ව දෙකක් 2,40,000ක්. දෙකට මේ දෙක වුණා 2 3 4යි. 2,40,000ක් මේ සඳහා වෙන් කිරීමක් කරන්න ඕනේ. ඒතර ඒ අනුව දෙසටහන වෙන්නේ මෙහෙමයි. ආදායම් ප්‍රකාශනයේ හර එමෙතන ලාභාලාභ ගිණුම් හර කියලා කියන්න පුළුවන්. එමෙතන අලුත් වැඩියා වියදම් කියලා කියන්න පුළුවන්. 2,40,000ක් බැර වෙන්න ඕනේ වගකීම් සහතික වෙන් කිරීම. කිරීම බැර 2,40,000ක්. එමෙතන ප්‍රතිඥාබල සඳහා වෙන් කිරීම බැර 2,40,000යි. හරිනේ? හොඳයි. මෙන්න මේ ආකාරයට තමයි මෙම ප්‍රශ්නට අදාළ පිළිතුර දිය යුතු වන්නේ. හොඳයි. අපි මේ කතා කරමින් ආවේ ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 37 ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් සම්බන්ධ ප්‍රමිතිය හඳුනා ගැනීම කලා පසුගිය එකක තුළින් ඊට අදාළ අභ්‍යාස සාකච්ඡා කිරීමක් කළා. තවදුරටත් මේ සම්බන්ධ අභ්‍යාස සාකච්ඡා කිරීමක් අපි කරමු ඊළඟ ඒකකයේ තුලින්.